හොරණ බුලත්සිංහල මාර්ගයේ යන ඔයාලට විවේක ගන්න හොඳ තැනක් තියෙනවා. කෑම අරගෙන යන අයට කෑම කන්න වුණත් පුළුවන්. වතුරත් තියෙනවා. අපිත් මෙතන නැවතිලා කෑම කෑවා. මේ තැන ගැන කියනවා වගේම මේ වගේ තව තැන්වලටත් අදාළ වෙන්න දෙයක් කියන්න කැමතියි. සමහර අය මේක පොදු පරිහරණයට සුදුසු තැනක් කියලා පරිස්සම් කරනවා. ඒත් සමහරු ලස්සනට පිළිවෙලට හදලා තියෙන තැන් විනාශ කරනවා. ටැප් එක ගලවන් යයි, පුටු මේස පෙරලලා යයි, අරවා මේවා බීලා බෝතල් පොලේ ගහලා යයි. ඒ එක එක්කෙනාගේ කැමැත්ත එක එක්කෙනාගේ සතුට කියලා හිතන්නේ නැතුව ඒ වගේ දේවල් නොවෙන්න වග බලාගමු. කාලා ඉවර වුණාම ඉතුරු වෙන කෑම කොලේ ගුලි කරලා හැමතැනම විසි කරන්න හොඳ නැහැ. මම නම් ඒවත් අරගෙනමයි ආවේ. ඔයාලත් මේ තැන විනාශ නොකර තව කෙනෙකුට ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න මේ සුන්දරත්වයෙන්ම මේ තැන පරිස්සම් කරමු. මතක සටහන් රැගෙන යමු. පා සටහන් පමණක් තබා යමු..